हेलो एवरीवन, आई एम सची एंड यू आर विद पाठशालाव। इति मम अद ओगुल्लन हमोट आवे मे अपिट एक वगे अहेन ए वगे मे स्पेलिंग्स वलिन पोडी वेनसक वितर तीयन मे वचन देखक गेन कथा करन। एक वगे शब्दयक तिबुनात ए वगे मे पोडी स्पेलिंग्स वल वेनसक वितर तिबुनात मे वचन देके वेनसक तीयनवा अर्थ ए वगे मे हेम नत्ना मीनिंग एक वगे मे अपि ए वचन देक यूज करन विधियात वेनस। අපි බලමු මේ වචන දෙක මොනවද කියලා. මේ බලන්න effect versus effect. අපි අද කතා කරන්න යන්නේ මෙන්න මේ effect කියන වචනය සහ effect කියන වචනය අතර තියෙන වෙනස්කම්. බලන්න spellings වලින් පොඩිම පොඩි වෙනසක් නේද තියෙන්නේ. ඒ වගේම මම හිතන්නේ ඒක කියවනකොට ඇහෙන විදියට පොඩි වෙනසක් තියෙන්නේ. ඔයාලා ඒක දන්නවා. right. මේ වචන දෙකෙන් effect කියන්නේ ඇත්තම කියනවා නම් noun එක. effect කියන්නේ verb එක. ඕගොල්ලෝ මේ වෙනකොට දන්නම හොඳින්ම noun එකක් කියන්නේ මොකද verb එකක් කියන්නේ මොකද කියලා. right. ඉතින් අපි බලමු මෙන්න මේ වචන දෙකේ usage එක වෙන වෙනම. අපි මුලින්ම බලමු affect කියන වචනය ගැන. අපි කලිනුත් කියවන affect කියන verb එක කියලා බලන්න one thing change or influence on another thing. මේ affect කියන verb එකේ අර්ථය තමයි one thing change or influence on another thing. යම් කිසි දෙයක් වෙනස් කරනවා එහෙම නැත්නම් ඒ දේ බලපානවා තවත් දෙයකට මෙන්න මේක තමයි අර්ථය තනි වචනයක් විදියට අර්ථය අපි කියනවා නම් බලපානවා වගේ අදහසක් තමයි මේ affect කියන එකේ තියෙන්නේ මතක තියාගන්න මෙතන action එකක් තියෙනවා ක්‍රියාවක් තියෙනවා අපි example එකක් බලමු her illness will affect on her examination results ඇගේ illness එක අසනීපය affect karavi balapave mokak matada on her examination results age exam eke results walata age illness eka affect karavi balapave right another example did the cold affect you oyata seethala balapawada another example do not use low fat milk it will affect the taste low fat milk use karna nam eke rasa adui eka oyage rasata affect karnama bala panama right fourth example the flood affected the crops flood gang athura affected bala pawa mokotada mokak matada affect kale on crops බගවන් වලට right another example smoking can affect your lungs smoking දුම්පානය ඔයාගේ lungs වලට පෙනහළු වලට affect කරාවි බලපාවි ඉතින් බලන්න මෙන්න මේ affect කියන්නේ ඔයගොල්ලන්ට හොඳට මේක මතක තියාගන්න පුළුවන් a වලින් action කියන වචනේ a action affect action එතකොට affect කියන එකත් එක්ක action යන්නේ ඒ කියන්නේ action එකක් තියෙනවායි කියන්නේ එතන verb එකක්. ඉතින් මෙන්න මේ අනුව ඔයගලන්ට ඒ විදිහට මතක තියාගන්න පුළුවන් affect කියන්නේ verb එක කියලා. right. නමුත් effect කියන්නේ අපි කලින් කිව්වා වගේ noun එක. the result of the action. දැන් යම්කිසි action එකක් වෙනවනේ අන්න ඒකේ results තමයි මේ effect කියන්නේ. අපි තනි වචනකින් කියනවා නම් බලපෑම එහෙම නැත්නම් effects කියලා බලපෑම් කියලා ගන්න පුළුවන්. එහෙනම් affect කියන්නේ බලපානවා කියන action verb එක වගේම effect කියන්නේ බලපෑම ඒ action එකේ result එක. right. අපි බලමු example එතකොට ඔයගලන්ට මේක වඩාත්ම හොඳින් පැහැදිලි වෙනවා. the community felt the effects of the financial crisis. community එකට ප්‍රජාවට felt දැනුණා effects මොනවද? බලපෑම් of the financial crisis. මේ financial crisis එකේ effects බලපෑම් community එකට දැනුණා. බලන්න එතකොට effects කියන්නේ මෙතන verb එකක් නෙමෙයි, එතන එක noun එකක් බලපෑම්. right. another example. the effect of loud music can damage your hearing. loud music එහෙම නැත්නම් අධික ශබ්දයෙන් අධික ශබ්දයෙන් යුත music एके बलपैम ओयागे हियरिंग वलट एहेम नत्तम ऐसीमट डैमेज करनवा हानि करनवा बाधा करनवा
Right. Another example. The medication had no side effects. මේ medication එකේ මේ ඖෂධ වල had no side effects. අහිතකර effects බලපෑම් නැහැ. බලන්න මෙතන effect කියන්නේ ඕගලන්ට ඉතාම පැහැදිලි noun එක කියලා. There is another example. The effects of healthy diets are good for the body. Healthy diets වල බලපෑම් අපේ සිරුරට හොඳයි. බලන්න the effects of healthy diets. සෞඛ්‍යමත් ආහාරවල effects බලපෑම්. ඒ කියන්නේ සෞඛ්‍යමත් ආහාරවලින් අපට ලැබෙන දේවල්. හරි. ඉතින් මෙන්න මේක තමයි මේ effect සහ effect කියන වචන දෙක අතර තියෙන වෙනස. ඔයගලන්ට මතක තියාගන්න ඉතාම පහසුයි. effect වලින් action කියන වචනය මතක තියාගත්තම ඔයගලන්ට පැටලෙන්නේ නැතුව effect කියන්නේ verb එක කියලා මතක තියාගන්න පුළුවන්. ඊට පස්සේ effect කියන්නේ එහෙනම් noun එක. effect කියන්නේ තනි සිංහල වචනයක් විදිහට ගත්තොත් අපිට අර්ථය සරලව දෙන්න පුළුවන් බලපානවා කියනවා වගේ අදහසක්. ඒ වගේම එතකොට effect කියන්නේ ඒක noun එක වගේ අදහසක්. ඒ කියන්නේ බලපෑම. ඊළඟ අවස්ථාව effect as a verb. අපි දැන් මේ දක්වා කතා කළේ effect කියන්නේ verb එක effect කියන්නේ noun එක කියලානේ. නමුත් මේ බලන්න effect as a verb විදියටත් අපිට use කරන්න අවස්ථා වෙනවා. Especially financial sector එකේ. ඒ කියන්නේ business sector එකේදී තමයි මේ effect කියන word එක verb එකක් විදියට බොහෝ විට use වෙන්නේ. බලන්න example එක. The manager effected a change in the hiring policy. ඉතින් මෙන්න මෙතනදී effect කියන වචනය verb එකක් විදියට stand කරන්නේ. ඉතින් එතනදී එයා දෙන අර්ථය අපිට සරල වශයෙන් අදහස ගන්නව නම් ගෙන එනවා වගේ අදහසක් තමයි එතනදී එයා ලබා දෙන්නේ අපිට. බලන්න එතකොට මේ sentence එකේ meaning එක අපි සරලව ගලපගමු. The manager effected to change in the hiring policy. Manager effected. ගෙන ආවා මොකද? A change වෙනසක් in the hiring policy. Hiring policy එකේ ප්‍රතිපත්තියේ වෙනසක් manager effected ගෙන ආවා. ඉතින් මෙන්න මේ effect කියන word එක මොන යම් හෝ sentence එකක verb එකක් එහෙම නැත්නම් ක්‍රියාපදයක් විදියට ඉන්නවා නම් අන්න එතනදී අදහස් කරන්නේ බලපානවා කියන අර්ථයෙන් නෙවෙයි ඒක නිකන් ගෙන එනවා වගේ අදහසක්. අපි අද මේ කළ පාඩම ඔයගලන්ට වැදගත් වුණා කියලා හිතනවා නම් අපිව like කරන්න ඔයගලන්ගේ තව යහළුවන්ට බලන්න අපිව share කරන්න ඒ වගේම ඔයගොල්ලෝ තාම අපිව subscribe කරලා නැති කෙනෙක් නම් අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා.